ඔන්න අද අපි ලෑස්ති වෙන්නේ ලොකු පොඩි කොයි කවුරුත් කැමති රස කෑමක් හදන්න. අවශ්‍ය කරන ද්‍රව්‍ය ප්‍රමාණයන් එක්කම වීඩියෝ එකේ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙත් සඳහන් වෙනවා. පළවෙනියටම අපි අපේ yeast තේහැඳි භාගය අපේ මද උණුසුම් කිරි කෝප්ප භාගයට මිලිලීටර් නම් මිලිලීටර් 125ට එකතු කරගන්නවා. ඒ වගේම අපේ සීනි මේස් හැඳි දෙකෙන් සීනි තේ හැඳි දෙකකුත් අපි මේකට එකතු කරගන්නවා. එකතු කරගෙන මේක හොඳට කවලම් කරගෙන මේක පිපෙන්න විනාඩි 5ක් විතර පැත්තකින් තියලා තියෙනවා. දැන් අපි අපේ පාන් පිටි කෝප්පෙට ලුණු පිංච් එක එකතු කරගන්නවා. ඊටු සීනි ටිකත් මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම කිරි වලට yeast දාලා කවලම් කරගත්ත මිශ්‍රණෙත් අපි මේකට එකතු කරගන්නවා. දැන් අපි වැනිලා තේ හැඳ අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. ඒ වගේම බිත්තර කහමදෙත් මේකට එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ අපේ වතුර කෝප්ප භාගේ වතුර කෝප්ප කාලක් එකතු කරලා මේක හොඳට මිශ්‍ර කරගන්නවා. වතුර ටික ඔක්කොම එකවර දාන්න එපා. අපේ මිශ්‍රණයේ ඝනකම වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් උකුත් නැති ගොඩාක් දියාරුත් නැති මිශ්‍රණයක් තමයි අපි හදාගන්න ඕන. මෙහෙම මිශ්‍රණය හදාගෙන අපි විනාඩි 15ක් 20ක් විතර මේක පිපෙන්න පැත්තකින් තියලා තියෙනවා. දැන් අපි භාජනයක් අරගෙන ඒකට තෙල් ටිකක් දාගන්නවා. ඔයා තාච්චියක් මේකට පාවිච්චි කරනවා නම් ගොඩාක්ම ලේසි. දැන් අපි මේ විදිහට මේස හැන්දක් අරගෙන අපි හදාගත්ත බැටර් එකෙන් ටිකක් වෙන හැන්දකින් මේ හැන්දට වක් කරනවා. වක් කරලා ඉවර වෙලා තෙල් ටිකේ මේක තියාගෙන ඉන්නවා ටිකක් වටේ කර වෙනකන්. ඊට පස්සේ ලේසියම මේ විදිහට හැන්දෙන් මේක එළියට ගන්න පුළුවන්. එළියට අරගෙන කැවුම් වලට තෙල් ලිහිනවා වගේ අපිට පුළුවන් මේක උඩට තෙල් ටිකක් ඉහ ගන්න. මේ විදිහට හොඳට තෙල් ටිකක් ඉහගෙන දෙපැත්ත දදා රන්වන් පාට වෙනකම් මේක හොඳට බැද ගන්න ඕන. බැදගත්තට පස්සේ හොඳට තෙල් අයින් වෙනකම් මේක තියලා ඉතුරු තෙල් ටිකත් අයින් වෙන්න ටිෂු පේපර් එකක් උඩට මේක දාන්න පුළුවන්. මේ විදිහට අපිට බැටර් එක ඉවර වෙනකම්ම චූටි චූටි බෝල හදාගන්න පුළුවන් මේ විදිහට මේස හැන්දෙන්. මං කලින් කිව්වා වගේ පෑන් එකකට වඩා තාච්චියක් පාවිච්චි කරා නම් මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඔන්න අපි දැන් චොක්ලට් ටිකක් මෙල්ට් කරගෙන තියෙනවා හොඳට. දැන් අපි හදාගත්ත ඒවා එකින් එක අරගෙන මේ විදිහට එක පැත්තක් චොක්ලට් වල හොඳට තවරගෙන ෆොයිල් පේපර් එකක් උඩ හරි තෙල් කඩදාසියක් උඩ හරි තියාගන්න ඕන. මේ විදිහට එක පැත්තක හොඳට තවර ගන්න ඕන. මේ චොක්ලට් ටික වේලෙන්න කලින් මේක උඩට අපිට පුළුවන් ස්ප්‍රින්කල්ස් එහෙම නැත්නම් කැමති නට් වර්ගයක් එහෙම නැත්නම් චොක්ලට් ටිකක් ග්‍රේට් කරලම මේක උඩට ඉහ ගන්න පුළුවන්. මේ විදිහට අපේ ඔක්කොම හදාගත්තේ වගේ චොක්ලට් තවරලා ස්ප්‍රින්කල්ස් උඩින් ඉහ ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මේක ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියන්න මේ මෙල්ට් වෙච්ච චොක්ලට් ටික ටිකක් හයි වෙනකන්. ඊට පස්සේ පුළුවන් අපිට මේක රස විඳින්න. ඉතින් ගෙදර අයත් එක්ක හදලා රස විඳලා අපිටත් කියලා එවන්න රස. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.